දවසක් සියලු දෙනාටම. ඉතින් Nestel එකේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔබට මම අද අරගෙන එන්නේ මෙන්න මේ ආකාරයේ 4 volt එහෙම නැත්නම් වෝල්ට් 4 බැටරියක් charge කරගන්න අවශ්‍ය කරන charger එක හදා ගන්න විදිය. ඉතින් ඔබ කවුරුත් දන්නවා මෙන්න මේ වගේ rechargeable torch වල මේ වගේ rechargeable torch වල මේ වගේ 4 volt බැටරියක් තමයි තියෙන්නේ. ඉතින් මේ torch එකේ තියෙන බැටරිය charge වෙන්නේ මම අද ඔබට මේ කියලා දෙන ආකාරයේ බැටරි චාර්ජර් එකකින් තමයි. ඉතාමත් සරල පරිපතයක්. ඒකෙන් මේ බැටරි චාර්ජර් එක හදාගන්න විදිය තමයි මම අද ඔබට අරගෙන එන්නේ. ඉතින් ඔබ තාමත් අපගේ YouTube channel එක subscribe කරලා නැත්නම් පහළ subscribe button එක press කරලා subscribe කරලා තියාගන්න. ඒ වගේම අපි අලුතෙන්ම දාන videos වල notification ගෙන්නා ගැනීමට පහළ bell icon එක click කරලා තියාගන්න. අපි එහෙනම් යමු වීඩියෝ එකට. මම දැන් අපිට හඳුන්වලා දෙන්නම් මේ 4 volt battery charger එක සඳහා අපිට අවශ්‍ය කරන උපාංග ටික මොනවද කියලා. අපිට අවශ්‍ය කරනවා මෙන්න මේ ආකාරයේ 155 මේ කෝඩ් එක. ඒ කියන්නේ 1.5 microfarad 400i volt. අපිට බලන්න මේ තියෙන 1.5 microfarad 400i volt. ඒ කියන්නේ කෝඩ් එකක් මේකේ තියෙන 155 කියලා තියෙන්නේ. මේන් fix capacitor එකක් අපිට අවශ්‍ය කරනවා. ඒ වගේම අපිට අවශ්‍ය කරනවා 1 ampere වගේ rectifier diodes 4ක්. මේක IN 4007 වුණත් අපිට දාන්න පුළුවන්. rectifier diodes 4ක් අවශ්‍ය කරනවා මේ වගේ. ඊට පස්සේ අපිට අවශ්‍ය කරනවා 470k 470k 1 watt වගේ resistor එකක් ගන්න. 470k 1 watt resistor එකක්. ඉතින් මේකේ color code එක තමයි කහ දම් කහ. right. මේ තියෙන 470k 1 watt resistor එක. එතකොට මේ rectifier diode එක ගත්තොත් මේකේ මේ ඔයගොල්ලෝ පේන සුදු ලයින් එකක් තියෙන පැත්තේ ඒ පැත්ත තමයි ඍණ පැත්ත වෙන්නේ. අනිත් පැත්ත තමයි ධන පැත්ත වෙන්නේ. එතකොට මේ උපාංග ටික තමයි අපිට මේ බැටරිය එක charge කරන්න අවශ්‍ය වෙන්නේ. ඉතින් බැටරිය එක ගත්තොත් ඔයගොල්ලෝ පේනවා මේකේ සඳහන් කරලා තියෙනවා 4 volt milliampere 900යි කියලා. ඉතින් මේක විවිධ milliampere ගණන් වල තියෙන milliampere 800ට තියෙනවා. ඒ වගේ විවිධ ඇම්පියර් ගන්නට මේ බැටරිය ගන්න තියෙනවා 4 volt බැටරි එක. මේක මට රුපියල් මේක වුණා 675ක් වගේ වුණා. මේක. ඉතින් 8 මිලියම්පියර් 800 එක තියෙනවා රුපියල් 590ට වගේ. වෙළඳ පොලේ ඉතින් මේ දවස්වල ටිකක් බැටරි වල මිල වැඩි. ඉතින් මේ බැටරිය තමයි අපි charge කරගන්න යන්නේ. ඉතින් මම එහෙනම් දැන් ඔයගොල්ලන්ට මේක ඉතාම සරල පරිපතයක් එක්ක මේක පැහැදිලි කරලා මේක හදන විදිය දැන් ඔයගොල්ලන්ට අරගෙන එන්න. ඔව් මේ ඔබට පේන්න තියෙන්නේ 4 volt battery charger එකේ පරිපතය ඉතාම සරල පරිපතයක්. මෙතන පෙන්නලා තියෙනවා මම 1IN 4007 rectifier diodes 4 bridge කරගන්න විදිය. ඉතින් මම මීට කලිනුත් පරිපත රාශියක ඔයගොල්ලන්ට මේක අරගෙන අවිලා තියෙනවා පැහැදිලි කරලා තියෙනවා. මම නැවතත් පැහැදිලි කරන්නම්. මේ rectifier diode එකක් ගත්තම මේකේ මේ සුදු ඉර තියෙන්නේ diode එකේ ඍණ පැත්තේ. මේ ඍණ pin එක තමයි මේ සුදු ඉරෙන් පෙන්වන්නේ. එතකොට අනිත් පැත්තේ තමයි ධන pin එක වෙන්නේ. එතකොට මෙතන අපි ඍණ පැති දෙක එකට එකතු කරලා පාස් කරන තියෙනවා. ඒ වගේම මේ දෙකේ ධන පැති දෙක එකට එකතු කරලා පාස් කරලා තියෙනවා. එතකොට මේ මෙතන ඍණ පැත්තක් සහ ධන පැත්තක් එකතු වෙනවා ඉබේම. ඒ වගේම මෙතනත් එහෙමයි. ඍණ පැත්තක් සහ ධන පැත්තක් ඉතුරු වෙනවා. මේ විදිහට තමයි මේ 1IN 4007 rectifier diodes 4 bridge කරගන්නේ. ඉතින් මේක ඉතාම පහසුයි. ඊට පස්සේ ඔබට පේනවා මෙතන මේ තියෙන්නේ 1.5 microfarad 400i volt fixed capacitor එක. ඒකට සමාන්තරව සම්බන්ධ කරලා තියෙනවා 471k 1 watt resistor එක. right. එහෙම නැත්නම් parallel කරලා තියෙන්නේ මේ 1.5 microfarad 400i volt fixed capacitor eකට parallel කරලා අපි පාස් ගන්නවා 470k 1 watt resistor එක. මේ capacitor එකේ කෝඩ් එක තමයි 155 කියන එක ඔයගොල්ලන්ට පේනවා. මෙතන 155 400i volt කියලා මේක සඳහන් කරලා තියෙනවා. ඊට පස්සේ capacitor එකේ මේ pin එකට තමයි අපි 230 volt එක වයර් එකක් දෙන්නේ live වයර් එක.
ඊට පස්සේ 230 වෝල්ට් නියුට්‍රල් එක අපි අරගෙන ගිහිලා කෙලින්ම බ්‍රික් රෙක්ටිෆයර් එකේ මෙතන මේ ඍණ සහ ධන එකතු වෙච්ච පින් එකට දෙනවා. ඒ වගේම මේ කැපැසිටර් එකේ ඉතුරු කෙලවර ගෙනියලා මෙතනත් මේ බ්‍රික් රෙක්ටිෆයර් එකේ ඍණ සහ ධන එකතු වෙච්ච පින් එකට තමයි දෙන්නේ. ඊට පස්සේ බැටරි එකට යන්නේ මේ ඍණ පැති දෙක එකතු වෙච්ච තැනට වයර් එකක් පාසලා ඒක තමයි බැටරි එකේ ධන එකට යන්නේ. ඒ වගේම කැපැසිටර් රෙක්ටිෆයර් ඩයෝඩ්ස් දෙකේ ධන පැති දෙක එකතු වෙලා තියෙන මෙතන එතනින් වයර් එකක් පාසලා ඒක තමයි 4 වෝල්ට් බැටරි එකේ ඍණ පින් එකට යන්නේ. ඉතින් මේක තමයි පරිපථය. ඊටාම සරලයි. මම දැන් මේ පරිපථය ඔබට ගොඩනගලා පෙන්නන්නම්. ඔව් අපි මුලින්ම 1N4007 රෙක්ටිෆයර් ඩයෝඩ්ස් දෙකක් ගන්න. දෙකක් අරගෙන ඔයගොල්ලෝ පේනවා මේ සුදු ඉර තියෙන්නේ ඍණ පැත්තේ කියලා මම කිව්වා. ඒ ඍණ පැති දෙක මේ විදිහට එකට එකතු කරලා අපි අමුණගමු. පස්සේ අපිට පාස් කරන්න පුළුවන් මේක මේ විදිහට අමුණගමු ඍණ පැති දෙක එකට එකතු කරලා. අපිට පේනවා සුදු ඉර තියෙන පැති දෙක තමයි දැන් මේකට එකතු කරලා මම අමුණගෙන තියෙන්නේ. ඒ වගේම අනිත් රෙක්ටිෆයර්ස් දෙක ගන්න. ඒකේ ධන පැති දෙක කියන්නේ සුදු ඉර නැති පැත්ත. ඒ පැති දෙක එකට එකතු කරලා මේ විදිහට පේනවා මේ සුදු ඉර නැති පැත්ත. ඒ පැති දෙක එකට එකතු කරලා මේ විදිහටම ඒකත් අමුණ ගන්න. එතකොට අපි මේකේ ධන පැති දෙක එකතු කරේ මේක එකතු කරේ ඍණ පැති දෙක. ඊට පස්සේ අපිට මේ දෙක මෙහෙම තියන්න පුළුවන්. තියලා මේ දෙකත් ආපහු අමුණ ගන්න පුළුවන්. මෙහෙම තියලා අමුණ ගන්න. එතකොට එතන තියෙන්නේ ධන පැත්තක් සහ ඍණ පැත්තක්. ඒ වගේම මේ පැත්තෙත් එහෙමයි ධන පැත්තක් සහ ඍණ පැත්තක් තියෙන්නේ. පැහැදිලි මං හිතන්නේ ඔයගොල්ලන්ට. මේ විදිහට ධන පැත්තක් සහ ඍණ පැත්තක් තමයි එතනක් තියෙන්නේ. ඒකත් මෙහෙම අමුණ ගන්න. එතකොට දැන් ඔයගොල්ලන්ට පේනවා මෙහෙම අමුණ ගත්තම මේ තියෙන්නේ ඍණ පැති දෙක එකට එකතු වෙලා පැත්ත මේ තියෙන ධන පැති දෙක එකතු වෙලා මෙතන තියෙනවා ඍණ සහ ධන. මෙතනත් ඍණ සහ ධන. මෙන්න මේ දෙකට තමයි අපි AC 230 වෝල්ට් දෙන්නේ. එතකොට බැටරි එකට ධන වයර් එක යන්නේ මේකෙන්. ඒ වගේම බැටරි එකට ඍණ වයර් එක යන්නේ මේකෙන්. මේ ධන සහ ඍණ එකතු වෙච්ච පැති දෙකෙන් තමයි අපි AC 230 වෝල්ට් ඉන් කරන්නේ. ඒක අපි ඉන් කරන්නේ මෙන්න මේ කැපැසිටර් එක හරහා. ඊට පස්සේ ගන්න කැපැසිටර් එකට 470 රෙසිස්ටර් එක මෙන්න මේ ආකාරයට තියලා මේ ආකාරයට අමුණ ගන්න. මේක අපි පැරලල් කරන්න ඕන මේ විදිහට. කැපැසිටර් එකට 470 රෙසිස්ටර් එක මේ විදිහට අමුණලා පැරලල් කරගමු. මේ විදිහට අපි පැරලල් කරගන්න. මේ විදිහට ඊට පස්සේ අපි දැන් මේ තැන් දෙක පාස් ගමු. ඒ වගේම මේ රෙක්ටිෆයර්ස් ටිකෙත් මේ කොන් හතර අපි පාස් කරගෙන ඉඳිමු. මේ විදිහට රෙසිස්ටර් එක පැරලල් කරලා පාස් ගන්න. ඊට පස්සේ රෙක්ටිෆයර් ටිකත් මේ කොන් හතර පාස් කරගමු. ඊට පස්සේ අපිට පුළුවන් රෙක්ටිෆයර් එකේ ධන සහ ඍණ එකතු වෙච්ච එක පැත්තකට කැපැසිටර් එකේ එක පින් එකක් සම්බන්ධ කරන්න. මම දැන් මේ විදිහට ඔයගොල්ලන්ට පේනවා පාස් කරන තියෙන්නේ. මම මේ රෙසිස්ටර් එකේ වැඩි පින් එක මෙහෙම කපලා දාන්නම්. ඊට පස්සේ අපි මේක මේ විදිහට දිග අරගමු දෙපැත්තට පහසු එක. ඊට පේනවා දැන් ඒක හරි. ඊට පස්සේ අපි රෙක්ටිෆයර්ස් හතර පාස් එක. ඒකෙත් අපිට මෙච්චර දිගට අවශ්‍ය නැහැ. ටිකක් පින් අපි කොට කරගමු මේ විදිහට. ඊට පස්සේ
අපි දැන් රෙක්ටිෆයර් එකේ මම කිව්වා රෙක්ටිෆයර් 4 පාස් කරලා පස්සේ මේ තියෙන ඍණ පින් එකතු වෙච්ච පැත්ත, මේ තියෙන ධන පින් දෙක එකතු වෙච්ච පැත්ත, මෙන්න ධන සහ ඍණ පින් එක එකතු වෙච්ච පැත්තක්, මෙතනත් ධන සහ ඍණ පින් එක එකතු වෙච්ච පැත්තක්. මේ දෙකෙන් ඕන එකකට අපිට පුළුවන් මේ විදිහට කැපැසිටර් එකේ එක කෙලවරක් මෙන්න මෙහෙම පාස් ගන්න ඕන. මේ ආකාරයට කැපැසිටර් එක පිළිවෙලක් පාස් ගන්න. හොඳට මතක තියාගන්න රෙක්ටිෆයර් වල ඍණ සහ ධන එකතු වෙච්ච පැත්තකට තමයි පාස් ගන්නෙ. ධන එකතු වෙච්ච පැත්තටවත් ධන දෙක එකතු වෙච්ච පැත්තටවත් ඍණ දෙක එකතු වෙච්ච පැත්තටවත් නෙවෙයි. ධන සහ ඍණ එකතු වෙච්ච මෙතෙන්ට හරි ධන සහ ඍණ එකතු වෙච්ච මෙතෙන්ට හරි. මේ දෙකෙන් ඕනම එකක් එකයි. අපි මේ විදිහට මෙතෙන්ට මේක පාස් කරගමු. ඊට පස්සේ අපිට පුළුවන් මේක වයර්ස් වලින් කනෙක්ට් කරගන්න බැටරි එකට සහ 230 වෝල්ට් වලට. මම දැන් ඔබට පේනවා මේ විදිහට මේක පාස් එකක් තියෙනවා. හිතන්න ඔබට පැහැදිලි ඇති. අපි දැන් මෙතෙන් තමයි එක 230 වෝල්ට් වයර් එකක් දෙන්නේ. අනිත් 230 වෝල්ට් එක මෙන්න මෙතෙන්ට දෙන්නේ. ධන සහ ඍණ පැති දෙකෙන් දෙකම එකතු වෙච්ච මෙතෙන්ට. ඒතර බැටරි එකට ධන යන්නේ මෙන්න මෙතනින්. මේ සුදු ලයින් දෙකකට තියෙන්නේ රෙක්ටිෆයර් එකේ ඍණ එකතු වෙච්ච පැත්ත. එතන තමයි බැටරි එකේ ධන යන්නේ. ඒ වගේම බැටරි එකේ ඍණ යන්නේ මේ කළු පැති දෙක එකතු වෙලා තියෙන්නේ. මේ තියෙන රෙක්ටිෆයර් එකේ ධන පැත්ත. ඒ කියන්නේ බැටරි එකේ ඍණට. රයිට්. පරිපථය අනුව බලන්න. අපි දැන් මේ විදිහට මේකට වයර්ස් ටික පාස් කරමු. ඔව්. මම දැන් මෙන්න මේ ස්ථානයට වයර් එක පාස් කරනවා අනිත් 230 වෝල්ට් ලබා දෙන්න අනිත් වයර් එක විදිහට. මම මෙතෙන්ට වයර් එක පාස් ගන්නම්. වෙන මම දැන් මෙහෙම පාස් කරගෙන අපි මේ දෙකට තමයි මෙතෙන්ට සහ මෙතෙන්ට තමයි 230 වෝල්ට් දෙන්නේ. අපි ඒකට මේ විදිහට කනෙක්ටර් එකක් සම්බන්ධ කරගමු. ඒක අපිට පහසුයි. මේ විදිහට කනෙක්ටර් එකක් දාගමු. එතකොට අපිට 230 වෝල්ට් ලේසියෙන්ම ඒකට ලබා දීමේ හැකියාව තියෙනවා. මේ විදිහට මම කනෙක්ටර් එක සම්බන්ධ කරගන්නම්. ඔබට පේනවා දැන් මෙතන තමයි අපි දැන් 230 වෝල්ට් ලබා දෙන්න ඕන. දැන් මෙන්න මේ දෙකෙන් මේක මෙතනට වයර් එකක් පාසලා ඒක බැටරි එකේ ධන එකට යන්න ඕන. මෙතනින් වයර් එකක් පාසලා බැටරි එකේ ඍණ එකට යන්න ඕන. මම ඒකට මේ විදිහට ක්ලිප් දෙකක් එක්ක වයර් එකක් පාස් ගන්නම්. මම ඉස්සලම ඍණ එක පාස් ගන්නම්. මේ කළු ක්ලිප් එක තියෙන්නේ දුඹුරු පාට වයර් එක. ඒක පාස් ගන්නේ රෙක්ටිෆයර් ඩයෝඩ් වල මේ කළු පැති දෙක එකතු වෙලා. එහෙම නැත්නම් ධන පැති දෙක එකතු වෙච්ච පැත්තට තමයි මෙතෙන්ට තමයි පාස් ගන්නේ. ඒ යන්නේ බැටරි වල ඍණ එක. උතන මතක තියාගන්න. බැටරි වලට යන ඍණ එක තමයි එතෙන්ට අපි පාස් ගන්නේ. ඊට පස්සේ මේ පැත්තේ තියෙන්නේ රෙක්ටිෆයර් ඩයෝඩ්ස් දෙකේ ඍණ පැති දෙකම එකතු වෙලා තියෙන්නේ. එතනින් යන්නේ බැටරි එකේ ධන එක. ඒකට මම මේ රතු පාට ක්ලිප් එක සහිත වයර් එක එහෙම නැත්නම් අලු පාට වයර් එක මේ විදිහට පාස් ගන්නවා. එතකොට අපි දැන් චාර්ජර් එක හදලා ඉවරයි. දැන් ඔකට පැහැදිලි ඇති. මේ තියෙන්නේ බැටරි දාන එක, මේ තියෙන බැටරි න එක. මෙතන දැන් අපි 230 වෝල්ට් දීලා චෙක් කරලා බලමු. ඔව් අපි දැන් චාර්ජර් එක චෙක් කරලා බලමු. ඉතින් ඔයගොල්ලෝ මේකෙදි හොඳට මතක තියාගන්න දෙයක් තමයි මේක අපි ට්‍රාන්ස්ෆෝමර්ස් නැතුව මේ 230 වෝල්ට් වලින් තමයි මේක කෙලින්ම වැඩ කරන්නේ. ඒක නිසා මේ චාර්ජර් එක charge කරන්න භාවිතා කරනකොට කිසිම වෙලාවක මේ කොටස් අල්ලන්න එපා. මොකද මේකේ 230 වෝල්ට් තියෙනවා. අනිවාර්යයෙන්ම විදුලිසර වදිනවා. ඒක නිසා බොහොම ප්‍රවේශමෙන් මේ 230 වෝල්ට් එක වැඩ කටයුතු කරනකොට ඔයගොල්ලෝ වග බලා ගන්න ඕන. බොහොම පරිස්සම් වෙන්න ඕන. මොකද අනිවාර්යයෙන්ම චාර්ජර් එක වැඩ කරන අවස්ථාවේ මේ කොටස් ඇල්ලුවොත් ඔබට විදුලිසර වදිනවා. ඒක නිසා ඊටාම ප්‍රවේශයෙන් වැඩ කරන්න ඕන. මොකද මේ බැටරි එක charge වෙන්නේ මේ බැටරි එකත් එක්ක මේ සර්කිට් එක බැලන්ස් වෙලා තමයි මේ බැටරි එක charge වෙන්නේ. ඒක නිසා ඊටාම ප්‍රවේශම් වෙන්න ඕන මේක charge කරනකොට. දැන් මම ඔබට ඉස්සෙල්ලා මේකට මේ බැටරිය සම්බන්ධ කරන්න ඉස්සෙල්ලා මම ඔබට මේකේ වෝල්ටේජ් එක පෙන්වන්නම්. DC වෝල්ටේජ් 200කට කිට්ටුව තියෙනවා. මම බැටරිය සම්බන්ධ කරන්න කලින්
මේ දෙකේ වෝල්ටේජ් එක පෙන්වන්නම් ඔයගොල්ලන්ට. මම දැන් මේ විදියට ප්ලග් කරන්නම්. ප්ලග් කළා මම මල්ටිමීටර් එක දාන්නම් වෝල්ට් DC වෝල්ට් 1000 රේන්ජ් එකට දාලා තියෙන්නේ. මම දැන් ප්ලග් කරලා තියෙන්නේ මම මේ ඔයගොල්ලන්ට පෙන්වන්නම් DC වෝල්ටේජ් කොච්චර එනවද කියලා. මම ස්විච් එක දැම්මා. බලන්න වෝල්ටේජ් එක කීයද කියලා. ඔකට පේනවා වෝල්ට් 202ක් වගේ එනවා. 201ක් 200ක් වගේ එනවා. මේ DC වෝල්ට් right. ඉතින් ඒක නිසා මේව එක කරන්ට් එක වදිනවා අල්ලන්න එපා right. DC වෝල්ට් එනවා 200ක් 201ක් වගේ එනවා. ඉතින් අපි මේ 4 වෝල්ට් බැටරිය charge කරනකොට මේ බැටරියත් එක්ක බැලන්ස් වෙලා තමයි බැටරිය charge වෙන්නේ. ඒක නිසා තමයි අපිට 4 වෝල්ට් බැටරිය charge කරන්න පුළුවන්කම ලැබෙන්නේ. මම දැන් ඔයගොල්ලන්ට පෙන්නන්නම් ඉස්සෙල්ලාම බැටරිය වෝල්ටේජ් එක right. මම බැටරිය වෝල්ටේජ් එක පෙන්නන්නම් මම DC වෝල්ට් 20 රේන්ජ් එකට දැම්මා. බැටරිය වෝල්ටේජ් එක මම ඉස්සෙල්ලා ඔයගොල්ලන්ට පෙන්නන්නම් කොච්චර බැටරි එකේ තියෙනවද කියලා. ඔකට පේනවා 4.25ක් තියෙනවා right. බැටරි එකේ වෝල්ටේජ් එක 4.25ක් තියෙනවා. මම දැන් මේක අන්ප්ලග් කරලා තියෙන charger එක. මම දැන් මේ විදියට charger එක කනෙක්ට් කරනවා බැටරි එකට. මේ විදියට ක්ලිප් දෙකෙන් බැටරි එකේ ධන සහ ඍණ බලලා හරියට කනෙක්ට් කරන්න. බැටරි එකේ ධන සහ ඍණ බලලා හරියට කනෙක්ට් කරගන්න මේ විදියට. මම දැන් මේ විදියට charger එක කනෙක්ට් කරගත්තා right. ඔයගොල්ලන්ට පේනවා කනෙක්ට් කරලා තියෙන charger එක. මම දැන් සප්ලයි දෙනවා charger එකට. මම දැන් සප්ලයි දුන්නා. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මම මීටර එකට ගහලා පෙන්නන්නම්. දැන් ඔයගොල්ලන්ට පේනවා 4.35ක්. දැන් ඉන්නේ 3.6යි. දැන් බැටරිය charge වෙනවා. ඔයගොල්ලන්ට පේනවා 3.7යි right. ඉතින් මේක ඕවර් charge වෙන්නේ නැහැ. එක ප්‍රමාණයකට charge වුණාට පස්සේ එතනින් එහාට charge වෙන්නේ නැහැ. දැන් ඔයාලට පේනවා 4.25යි අපි නිකන් බැටරිය බලද්දි තිබුණේ. දැන් මේ අපි charger එක සම්බන්ධ කරලා තියෙන්නේ. ඔයාලට පේනවා දැන් charge වෙන විදිය 4.4යි right. මේ විදියට දැන් බැටරිය එක charge වෙනවා. එක්තරා තැනකදී ඊට වඩා charge වෙන්නේ නැතුව යනවා. ඒ කියන්නේ බැටරිය ඊට වඩා charge වෙන්නේ නැහැ. ඉතින් මේ සර්කිට් එකත් එක්ක බැලන්ස් වෙලා තමයි ඒක සිද්ධ වෙන්නේ. ඉතින් ඕනම ඔය rechargeable torch වල තියෙන මේ පරිපථය තමයි ඒවයි අපි දවසක්ම වුණත් torch එක charge වෙන්න ගහලා තිබුණාට බැටරි එක ඕවර් charge වෙන්නේ නැහැ. මේකත් එහෙමයි බැටරිය ඕවර් charge වීමක් වෙන්නේ නැහැ. නියම ප්‍රමාණයට charge වුණාට පස්සේ එතනින් එහාට charge වෙන්නේ නැතුව යනවා. දැන් ඔබට වෙනවා 4.4යි 3යි. ඔබට පේනවා එක්තරා අගයකට ආවට පස්සේ එතනින් එහාට කොච්චර අපි දවසම මේක ප්ලග් කරලා තිබුවත් බැටරිය charge වෙන්නේ නැහැ. දැන් ඔබට වෙනවා 4.4යි. ඉතින් මේ විදිහට තමයි මේ charger එක හදාගන්නේ. ඔබට පේනවා දැන් 4.4යි. එතනින් එහාට අපි බලමු charge වෙනවද කියලා. ඔබට පේනවා එතනින් එහාට 4.4යි වුණා. 4.4යි වුණා. ඉතින් මෙතනින් එහාට බැටරි එක charge වෙන්නේ නැහැ. ඔයගොල්ලන්ට පේනවා right. 4.4යි. එතනින් එහාට බැටරිය charge වුන්නේ නැහැ කියලා කියන්නේ කිසිම ගැටලුවක් නැහැ. ඕවර් charge වෙන්නේ නැහැ. අපි දවසම plug කරලා තිබුණත් එතනින් එහාට බැටරිය charge වෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා කිසිම ගැටලුවක් නැතුව ඕවර් charge වෙන්නේ නැතුව මේ charger එකෙන් 4 volt බැටරියක් charge කරගන්න පුළුවන්. ඉතින් දැන් ඔයගොල්ලන්ට ඊටාම පැහැදිලි ඇති මේ බැටරිය charger එක හදාගත්ත විදිය පිළිබඳව. ඉතින් අද වීඩියෝ එකේ පිළිබඳව ඔයගොල්ලන්ට මොන හරි ගැටලුවක් තියෙනවා නම් පහළ comment section එකෙන් අහන්න මම ඒවට උත්තර දෙන්නම්. ඒ වගේම අද වීඩියෝ එක හදනම් වීඩියෝ like එකක් දාන්න. ඒ වගේම යාළුවන්ට share කරන්න. ඔබ තාමත් අපගේ YouTube channel එක subscribe කරලා නැත්නම් පහළ subscribe button එක press කරලා subscribe කරලා තියාගන්න. ඒ වගේම අපි අලුතෙන්ම දාන වීඩියෝස් වල notification එක ගෙනාගෙන පහළ bell icon එක click කරලා තියාගන්න. එහෙමනම් අපි තවත් දවසක මේ වගේම හරබර වීඩියෝ එක නැවතත් හමු වෙමු. බොහොම ස්තුතියි.